පහුගිය දවස්වල සමාජ මාධ්‍යවල ප්‍රසිද්ධියට පත්වුණු ප්‍රවෘත්තියක් තිබුණා. ඒ තමයි ජංගම රථවලින් රට පුරා අඩු මිලට පොල් මිලට ගන්න පුළුවන්. මේ ප්‍රවෘත්තිය එන්නේ ඇත්තටම රට පුරා පොල් මිලේ ඉහළ යෑමක් වාර්තා වීමත් එක්ක. පොල් අලෙවි කිරීමේ මණ්ඩලය කියනවා මේ ජංගම රථවලින් රුපියල් 100ත් 120ත් අතර ප්‍රමාණයකට ඒ කියන්නේ වෙළඳපොලේ ඕගොල්ලෝ පොල් ගන්නටත් වඩා අඩුවෙන් මේ ජංගම රථවලින් පොල් මිලට ගන්න පුළුවන් කියලා. මේ ප්‍රවෘත්තිය වාර්තා වෙලා හවස් වෙද්දී අපිට දකින්න ලැබෙනවා අර ලොරි පොල් විකුණන ලොරි ආසන්නේ දිග පෝලිං. පොල් පෝලිං ඇත්තට. තෙල් පෝලිං යුගයක් ඉවර කරලා ඒකෙන් බැට කාලා ආපු අපිට ආයෙත් පොල් පෝලිමක් කියනකොට අපිත් ටිකක් කලබල වෙනවනේ. ඉතින් ඒ නිසා අපිත් පොඩ්ඩක් හොයලා බැලුවා ඇත්තටම මේ විදිහට පොල් පෝලිං එන්න ප්‍රධාන හේතුව මොකක්ද? මේකෙන් කවුරු හරි හොරකම් කරලා තියෙනවද? එහෙම නැත්නම් ඇත්තටම මේක මේ විදිහට වෙන්න වග කියන්න ඕනි කවුද? එහෙමනම් වග කියන්න ඕනි නම් මේකට ජනාධිපතිතුමා වග කියන්න ඕනද? නැත්නම් හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ වග කියන්න ඕනද? ඒ වගේම මේ පොල් මිල ඉහළ යෑම තව කොච්චර කාලයක් මේ විදිහට දිගට තියද? එහෙම නැත්නම් මේ පොල් මිල වැඩි කිරීම අවම කරන්න, පොල් මිල අඩු කරන්න මොනවද ගන්න පුළුවන් ක්‍රියාමාර්ග? මොනවද ගන්න පුළුවන් පියවරයන් කියලා අපිට හිතුණ පොඩ්ඩක් හොයලා බලන්න. ඒකත් එක්කම දැන් මම අර කලිනුත් කිව්වානේ මේක සමාජ මාධ්‍ය ප්‍රසිද්ධ වුණා කියලා. සමාජ මාධ්‍ය ඇතුළේ මේක ප්‍රසිද්ධ වීමත් එක්කම මේ ගැන කතා බහ ඇති වෙන්න ගන්නවා. කතා බහ ඇති වෙන්න ගන්නකොට විවිධ පිරිස් අදහස් දක්වලා තිබුණා. ඇත්තටම මේ මිල වැඩිවීමට හේතු විදියට. සමහරෙක් කියලා තිබ්බා ආසියාවටම බලපපු එල් නිනෝ තත්ත්වය මේකට බලපාන්න ඇති කියලා. තව සමහරෙක් කියලා තිබ්බා පහුගිය ආණ්ඩුව යටතේ පොහොර සම්බන්ධයෙන් ආපු අර්බුදේ මේකටත් බලපාන්න ඇති කියලා. ආයේ පොල් වගාව ඉඳලා වෙනත් වගාවන්ට යොමු වීම, එහෙම නැත්නම් පොල් ඉඩම් කට්ටි කරලා විකිණීම, ඊට පස්සේ පොල් ආශ්‍රිත වෙළඳපොලේ යම් කිසි වෙනස්කමක් සිද්ධ වෙලා ඇතිද? එහෙම නැත්නම් පොල් ඉල්ලුමේ වැඩිවීමක් වෙලා ඇද්ද? එහෙමත් නැත්නම් අපේ මිනිස්සු පොල් කනවා වැඩි වෙලාද? ඒ වගේම පොල් වගාවට කරන සාත්තුවේ අඩුවීමක් තියෙනවද? එහෙමත් ඊට පස්සේ හොඳ පළදාවක් ලබා ගන්න සරු පොල් පැල අඩුද? ඒ වගේම මේ පොල් වලට හානි කරන පලිබෝධකීන් ප්‍රමාණය වැඩි වෙලාද? වගේ අදහස් ගණනාවක් බොහොමයක් අය හේතු විදියට දක්වලා තිබුණා. කොහොම වෙතත් අපිට හිතුණා මේ ගැන ශාස්ත්‍රීය ප්‍රවීණයින් කීප දෙනෙක්ගිනුත් අදහස් විමසන්න. My name is Jason Samanayaka. I'm the secretary of the Ceylon Desiccated Coconut Manufacturers Association. I'm also the chairman of the executive committee of the Ceylon Chamber of Coconut Industries. මම සංජන රවිඳු සිල්වා. මම ඩීමෝ ඇග්‍රිබිස්නස් සමාගමේ ඇග්‍රිටෙක් අංශයේ හරිතාගාර උසස් කෘෂිකර්ම පිළිබඳව කළමනාකරු විදිහට සේවය කරනවා. මම ළඟදි තමයි ඩීමෝ සමාගමත් එක්ක සම්බන්ධ වෙන්නේ. මම ඊට කලින් ඇමරිකා එක්සත් ජනපදයේ බේකර් ක්‍රීක් යාලුම් බීජ සමාගමේ කෘෂිවේදියෙක් විදිහට වැඩ කරලා ලංකාවට ආව. ඊට කලින් ලංකාවේ කෘෂි ව්‍යාපාර සමාගම් කිහිපයකත් ඒ වගේම කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ නිලධාරියෙක් විදිහටත් සේවය කරලා තියෙනවා. අපි හොයලා බැලුවා පොල් මිල වැඩි උනේ එකපාරටමද කියන එක. So the reasons the coconut price did not go up at once. If we look at 2 to 3 years ago, there was a ban on fertilizer. When you consider adding fertilizer to trees, it is not an immediate effect. So for example, if you put fertilizer today, we cannot expect coconuts to grow in the next 2 to 3 months. It's a year to year and a half process. So that was one of the factors. The second factor was the whitefly disease, so commonly known as Sudumasa. So the whitefly disease entered the Sri Lankan region in 2019. And as we were going through COVID, there was no real push to mitigate this whitefly. So the whitefly initially attacks the Tambili tree. So we would have noticed from last year to early this year, the cost of Tambili rose significantly. After that attack is done, the whitefly moves to the green nut, which is what we domestically and use for export purposes. So what ends up happening when those two attack the tree, so the fertilizer ban as well as whitefly, we notice that the number of coconuts produced per tree lowers, and the coconut itself, the yield or the white meat is a lot less. So if we take an example of producing desiccated coconut, we would need more coconuts to produce the same kilo of DC, thus increasing the demand. We would also like to state that another big problem we have in Sri Lanka is 68 to 70% of the coconuts grown go to the local market. That means for domestic consumption at home.
So once that happens, we are only left with 30%. And once we increase our demand, and gradually as population increase and the population demand increase, obviously with the shortage of supply, the price will go up. ඒ කියන්නේ පොල්වලට තියෙන ඉල්ලුම වැඩවීම නිසා තමයි මේ පොල් මිල ඉහළ ගිහිල්ලා තියෙන්නේ. ඒකත් එක්කම අපි පොඩ්ඩක් හොයලා බැලුවා මේ පොල්වල විභව අස්වැන්න. එහෙම නැත්නම් පොල් වලින් අපිට ලැබිය යුතු අස්වැන්න අපිට ලැබෙනවද කියලා. අපි ඇත්ත වශයෙන්ම පොල් වගාවේ විභව අස්වැන්නට ළඟා වෙලා නැහැ කවදාවත්. ඇත්තටම පොල් ගහකින් අවුරුද්දකට ගෙඩි 100කට වැඩිය පළදාවක් ගැනීමේ පැහැදිලි විභවයක් තියෙනවා. නමුත් අපි ඒක ගෙඩි 40යි 60යි අතර තමයි ගන්නෙ. ඒක මේ පහුගිය අවුරුදු 2-3 ඇතුළත වෙච්ච දෙයක් නෙමෙයි. දීර්ඝ කාලයක් තිස්සේ කාලාන්තරයක් තිස්සේ එන ප්‍රශ්නයක්. ඒක අපේ කළමනාකාරීත්වයේ ගැටලුව තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. ඇත්ත නියංගය අධික වර්ෂාපතනය වනසතුන්ගේ හානි ඒ ඔක්කොම බලපානවා අපේ සමස්ත ජාතික අස්වැන්න අඩුවීමට. නමුත් ප්‍රධාන වශයෙන්ම බලපාන්නේ මේ ගඩි 50 සිට 100 දක්වා යන මේ 50ක අඩුව පුරවා ගැනීමට තියෙන කළමනාකාරීත්වයේ ගැටලුව තමයි මූලිකවම බලපාලා තියෙන්නේ. එතකොට පහුගිය කාලේ වර්ෂාපතනය වියලි කාල ගුණය පොල් පළදාවට බලපෑමක් එල්ල කරලා නැද්ද? climatefactcheck.org වෙබ් අඩවියට අනුව දකුණු ආසියාවටම බලපාපු එල්නිනෝ තත්ත්වය ඇත්තටම අපේ පොල් නිෂ්පාදනය අඩු කරන්න බලපාලා තියෙනවා. එල්නිනෝ තත්ත්වයක් කියලා කියන්නේ සාමාන්‍ය තත්ත්වයකට වඩා මතු පිට උෂ්ණත්වය වැඩි වෙලා වියලි කාලයකදී සාමාන්‍ය තත්ත්වයට වඩා වැඩි උෂ්ණත්වයක් ලබා දෙනවා. මේකේ අනිත් පැත්ත සාමාන්‍ය වර්ෂාපතනයක් පවතින කාලවලදී සාමාන්‍යයෙන් ලැබෙන වර්ෂාපතනයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබෙනවා. හැබැයි ඔය කියන දෙකම ඊටාම අහිතකරයි පොල් වගාවට. ඒ නිසාම පොල් නිෂ්පාදනය අඩාල කරනවා කියලා තමයි මේ වෙබ් අඩවිය වාර්තා කරලා තිබුණේ. දැන් එතකොට කවුරුත් මේකට විසඳුමක් කතා කරන්නේ නැද්ද? So we have short-term, mid-term and long-term solutions. So short-term, in terms of the export side, we would like to push the government to allow importation of coconuts or kernels or dry pairing. So that way all 2-3 industries can function and we can control the price of local coconut. So that would be a short-term control. Mid-term, like I said, in terms of fertilizer, if you look at the Coconut Development Authority, they have between 1 to 1.5 billion rupees from our cess funds. Now cess funds are given by the exporters and the manufacturers. It is technically our money that we pool in. So we ask that these funds go into giving subsidies to the grower. And doing that, we don't want it to be haphazardly given. We want it to be given to growers who are registered with the Growers Association or the CDA. That way we know the fertilizer is going to where it should be. Similar to that, we can use the funds to give soft loans for irrigation. Our coconut tree needs fertilizer and water. So if we get those two right, in the next 1.5 to 2 years, we can see a significant growth. Now we know that it rained this year, so I think the water side of the equation is doing well. If we can get the fertilizer in, next year I think we will be in a much better place. එතකොට ලංකාවේ හැම පොල් පැලයකටම හරිම ප්‍රමාණයෙන් වතුර ටිකයි පෝර ටිකයි වැටෙනවද? විශේෂයෙන්ම කියන්න ඕනි අපේ සමස්ත වගාවෙන් අපි 30කට අඩු ප්‍රමාණයක් තමයි අවුරුද්දකට අඩුම ගානේ එක පතාවක්වත් පොහොර දාන්නේ. ඒක ප්‍රමාණවත් නැහැ කිසිසේත්ම අපේ ජාතික අස්වැන්න ඉහළ ලංවන්න. 10%ක්වත් ප්‍රමාණයක් පොල් ගහකට හිතලා වතුර දාන්නේ නැහැ. අපි වර්ෂාපතනයේම තමයි යැපෙන්නේ. එතකොට වර්ෂාපතනයේ වැඩි අවුරුදු වල උදාහරණයක් විදිහට ගිය අවුරුද්දේ මුළු අවුරුද්දෙම ලොකු වර්ෂාපතනයක් ලැබුණා. ඒ වර්ෂාපතනය නිසා සෑහෙන ප්‍රමාණයක් පරාග සේදී යාමට ලක් වුණා. ඒ නිසා ඒකේ බලපෑම මේ අවුරුද්දට ඇවිල්ලා තියෙනවා අපේ අස්වැන්න අඩු වෙන්න. ඊළඟ කාරණාව තමයි සමහර අවුරුදු තියෙනවා ඩ්‍රවුට් එක නියඟය තියෙනවා. ඉතින් මේ පරාග දෝෂය තියෙනවා මේ ඇට්ටි හැලෙනවා වතුර අඩු වුණාම පොහොර අඩු වුණාම. එතකොට මේ සාමාන්‍යයෙන් එක මල් කිනිත්තක අඩුම ගානේ ගැහැණු මල් 20ක්වත් රඳව ගන්න ඕනි අපි. සාමාන්‍ය මල් 20 30ක් අතර ප්‍රමාණයක් පිපෙනවා. මේ ගැහැණු මල් ප්‍රමාණය ගෙඩි වශයෙන් කඩාගෙන ඇට්ටි හැලීමකින් තොරව කඩා ගන්න පුළුවන් නම් අපිට මේ කියන ටාගට් එකට යන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි සාමාන්‍යයෙන් සලකන උපකල්පනය කරලා තියෙනවා ගස් මිලියන 60ක් 65ක් විතර තියෙනවා කියලා ලංකාවේ.
නමුත් මේ ගැන හරියටම දත්තයක් නැහැ. හැබැයි හරි පහසුවෙන් අද මේ ඩ්‍රෝන් තාක්ෂණයෙන් මේක අපිට ඉතාම පහසුවෙන් නිරාකරණය කරන්න පුළුවන්. ඇත්තටම ලංකාවේ ගස් කීයක් තියෙනවද කියන එක. මේක දවස් කිහිපයක වැඩක් සර්වේ එකක් කරන්න තියෙන්නේ. එක හොඳ බලගත්තු ඩ්‍රෝන් එකකින් අක්කර 600ක් 700ක් ප්‍රමාණයක් දවසකට ආවරණය කරන්න පුළුවන්. ඉතින් මේ ඒ ගහේ ඕන ගස් ගන්න විතරක් නෙමෙයි ගස් වල ඉන්න කුරුමිනියෝ ගානක් මේක තර්මල් සෙන්සර්ස් කැමරාස් තියෙනවා. ඉතින් මේ ඒක පවා ඕනනම් වඳුරු රිලව් දඬුලෙන්නු ඉන්නවා නම් ඒකත් ස්කෑන් කරගන්න පුළුවන් ඩ්‍රෝන්ස් වලට අද. එතකොට අපිට හරියටම මේ පලිබෝධ හානි කොච්චරක් තියෙනවද කියන එක රියල් ටයිම් ඩේටා එකක් වුණත් අද මේ ඩ්‍රෝන් මේ උසස් තාක්ෂණය පාවිච්චි කරලා ගන්න පුළුවන්. දැන් මම කියවනේ අපි උපකල්පනය කරනවා කියලා මිලියන 60ක් තියෙනවායි කියලා. අපි හිතමු දැන් ඇවරේජ් අපේ එක ගහකින් අස්වැන්නේ පොල් ගෙඩි 50ක් කියලා හිතමු අවුරුද්දට. එතකොට අවසානයේදී අවුරුද්දකට අපි නිෂ්පාදනය කරලා තියෙන්නේ ගෙඩි මිලියන 3000යි. 2000ක්ම අපි කන්න පරිභෝජනය කරනවා. 1000යි අපි අපනයනය සඳහා අගේ එකතු කළ නිෂ්පාදන මේ හැම දෙයකටම අපනයනය සඳහා පාවිච්චි කරන්නේ. හැබැයි ඒකෙන් අපි ඩොලර් බිලියන් 1කට ආසන්න ප්‍රමාණයක් මුදලක් රටට හම්බ කරලා දෙනවා මේ පොල් ගෙඩි මිලියන 1000න්. එතකොට අපි ටාගට් කරනවා නම් දැන් අපි මේ ගෙඩි 50කින් තමයි මේ අවුරුද්දකට එක ගහකින් ගන්න ගෙඩි 50කින් තමයි අපි මේ දේ කරන්නේ. අපිට පුළුවන් නම් තව 50කින් වැඩි කරගන්න, ඩබල් කරගන්න මැනේජ්මන්ට් ප්‍රැක්ටිසස් වලින් කොහොමද? පළවෙනි දේ තමයි තෙතමනය සංරක්ෂණය කර ගැනීම. අඩු ගානේ හෙට ඉඳන් අද ඉඳන් පටන් ගමු. පොල් ගහ වටේ වසුන යොදන්න. පොල් ගෙඩිය විතරනේ අපි ගොඩක් වෙලාවට පොල් ගහෙන් ඉවත් කරගන්නේ. මේකේ තියෙන පොල් අත්ත, හනස්ස, පොල් එලි ටික මේ ටික අපිට යොදා ගන්න පුළුවන් නම් මේ වගාවේ පොල් ගහ වටේ වසුන වෙනුවෙන්. එතකොට මේ වසුන බොහොම තික් ඝනකම් වසුනක් විදියට මේ යොදා ගන්න පුළුවන් නම් අපිට කෙටි කාලයක් ඇතුළත වතුර ලීටර 3000කට එහා පැත්තේ ගිය තෙතමනයක් මොයිස්චර් එකක් පොල් ගහේ මුලාවට සංරක්ෂණය කරගන්න පුළුවන්. ඒක සාමාන්‍ය දවසකට ලීටර 50 60ක් ප්‍රමාණයක් වතුර ඕන වෙනවා පොල් ගහකට. දැන් මේ අඩි 50 60ක් උස ගහක වුණත් අවසානයේ පොල් ගෙඩිය කඩලා බැලුවම පොල් ගෙඩිය කපලා බැලුවම පළලා බැලුවම ඒකේ තියෙන වතුරනේ දෙන්නේ. ඉතින් ඒ කොච්චර වතුර ප්‍රමාණයක් ඕනද? එතකොට මේ වතුර ප්‍රමාණය කොහොමද රඳවගන්නේ වියලි කාලේ? ඉතින් ලීටර් 3000ක් කියන්නේ දල වශයෙන් මාස දෙකක පොල් ගහේ වතුර අවශ්‍යතාවය අපි සංරක්ෂණය කරනවා. ඊළඟට පෝර දාන එක. ඉතින් අවුරුද්දකට එකපාරයි ගොඩක් වෙලාවට පෝර දාන මිනිස්සුත් දාන්නේ. මේක ස්ප්ලිට් කරලා බෙදලා අපි පොඩ පෝර දෙනවා නම් වඩා හොඳයි. ඊළඟට තව පොඩ්ඩක් ඇඩ්වාන්ස් විදියට යනවා නම් දැන් ලෝකේ තාක්ෂණයේ තියෙනවා ලංකාවෙත් තියෙනවා බිඳු ජල සම්පාදන පද්ධතියක් භූගත එහෙම නැත්නම් උපපෘෂ්ඨීය සබ්සර්වේ සිස්ටම් එකක් කරහා වතුරයි පොහොරයි මේ ගහට අවශ්‍ය කරන නිශ්චිත ප්‍රමාණ වලින් නිශ්චිත කාලාන්තර වලින් ජල ද්‍රව්‍ය පොහොර විශේෂයෙන් එකක් කියන්න ඕනි මේ වලටම හදපු ජලයේ දිය වෙන උසස් මේ 3 වෙනි 4 වෙනි පරම්පරාවේ පොහොර වර්ග දිය කරලා ජල සම්පාදන පද්ධතියක් කරහා ගහට නිවැරදි කාලාන්තරවලදී ලබා දීමෙන් අස්වැන්න දෙගුණයක් කර ගැනීමේ පහසුවෙන්ම හැකියාව තියෙනවා අවුරුද්දක් ඇතුළත. හරි. අපිට මේ විදියට පොල් බිලියනයක් වැඩිපුර ලැබුණයි කියමු. එතකොට වැඩිපුර ලැබෙන පොල් බිලියනයට එළිය වෙළඳපළක් අපිට තියෙවිද? So in terms of the global demand, one of the advantages we have is the preference for coconut from Sri Lanka coconut products is high. But unfortunately, because our coconut prices vary weekly, we as factory owners or exporters are unable to give predictive pricing for 6 months or 1 year forward. So what ends up happening is when the global buyers in January or February are looking for stock for their production, unfortunately, when we don't give the prices, other origins such as Indonesia and Philippines will give them the pricing. So we lose about 80% of the global market share at that point. We are left with now about 20%. So how that would work is under spot market basis. Now one of the advantages of being in Sri Lanka is geographically we are 5 to 7 days to the UAE, 21 days to Australia, 25 days to North America. So that geographical speed to delivery will allow us to enjoy that 20%, but at the end of the day, all the factories are bidding for that 20%. We are not even in the market for the 80%. So there is most certainly enough demand globally. We just have to fulfill it and we need the supply to do that. එහෙමනම් ලංකාවේ පොල් වගාකරුවන් ඉන්නවද? ඒ කියන්නේ මේක ව්‍යාපාරයක් විදියට කරන අය.
ඒ නිසාම අපිට හිතුණා ලංකාවේ ඇතුලේ මේ ඉන්න පොල් වගාකරුවන්ගේ තත්ත්වය කොයි වගේද කියලා පොඩ්ඩක් හොයලා බලන්න. පොල් වතු හිමියෝ තමයි ඇත්තටම ඉන්නේ. පොල් වගාකරුවන් වාණිජ පොල් වගාකරුවන් කියන එකට වඩා ඇත්තටම අර ඉඩම් හිමි වැවිලිකරු කියන එක තමයි ප්‍රෙස්ටිජ් එකක් විදියට තමයි ඇත්තටම මේ පොල් වගා කරන බොහෝම වතු හිමියන් අක්කර 50ට අඩුව තමයි වැඩි හරියක් මේ වතු හිමියන් ගාව තියෙන්නේ. ඊටත් අඩුයි සමහර වෙලාවට සමහර ගොඩක් අයට අක්කර 5-10 අතර ප්‍රමාණයක් තමයි වැඩි දෙනාට තියෙන්නේ. ඉතින් මේ වතු හිමියන් ගොඩක් වෙලාවට මේ කොළඹ සහ නාගරිකව තමයි ඉන්නේ. මේගොල්ලෝ නිතර මේ වත්තට යන ප්‍රවණතාවයක් අපි දකින්නෙත් නැහැ. අපි ශේෂ්ත්‍රයේ ඉන්න විදිහට ඉන්න අය විදිහට අපි දකිනවා ගොඩක් වෙලාවට වෙන ඒ ගම්මට්ටමින් ඉන්න අය තමයි මේක කළමනාකරීත්වය කරන්නේ සහ තාක්ෂණික දැනුමේ යම්කිසි අඩුවක් අපි නිරීක්ෂණය කරනවා ඒ පොල්වතු නඩත්තුව පිළිබඳව සහ ඒ වත්ත බලා ගන්න කෙනා පුද්ගලයාගේ දත්ත මත එයාගේ මතම තනිකරම පොල්වතු හිමියා යැපෙන තත්ත්වයක් තමයි අපි ගොඩක් තැන්වල නිරීක්ෂණය කරන්නේ. එයා කියන දේෙන් සැටිස්ෆයි වෙන ප්‍රවණතාවයක්. ඉතින් අපි මේක වෙනස් කරන්න ඕනේ. අපි ඊට වඩා තාක්ෂණිකව සහ විද්‍යාත්මකව වැඩි බරක් දීලා සහ අමතර ආයෝජනයක් විශේෂයෙන්ම පොල්වතු හිමියන්ව දිරිමත් කරන්න ඕනි. මේකට වැඩි බරක් ආයෝජනයක් දීලා තෙතමන සංරක්ෂණය, පාංශු කාදනය නැවැත්වීම, මනා ශාක පෝෂක කළමනාකරණය සහ ජල කළමනාකරණය. මෙතනදී ජල කළමනාකරණය කිව්වම ජල සම්පාදනයයි ජල අපහානයයි දෙකම අදාළයි. මොකද වැඩිපුර රන් ඔෆ් වෙලා තිබුණොත් අර දාන පොර ටිකකින් වැඩකුත් නැහැ. ටිකත් හොදලා යනවා. මේ දෙකම මේ මොයිස්චර් තෙතමන සංරක්ෂණය කියන කාරණාව යටතේ සිද්ධ කරන්න පුළුවන් නම් අපිට ලොකු දෙයක් කරන්න පුළුවන්. ඔබගේ ඊළඟ ප්‍රශ්නය රෝග හා පලිබෝධ සම්බන්ධයෙන් කියනවා නම් අපි සාමාන්‍යයෙන් අදහසක් තියෙනවා අවුරුද්දකට ගෙඩි මිලියන 300ක් විතර මේ මහා පලිබෝධකයන්ගෙන් රිලවුන්ගෙන් දඬුලේනන්ගෙන් මඳුරන්ගෙන් හානි වෙනවා කියලා. ඉතින් ඒකට අපිට නිශ්චිතවම කියන්න බෑ. නමුත් උපකල්පනයක් තමයි තියෙන්නේ. නමුත් මේක ගැනත් කියන්න ඕනේ මේ හානිය වැඩිපුරම සිද්ධ වෙන්නේ අපි මේ වාණිජ ලොකු පොල්වතු වල නෙමෙයි. මොකද මේ සත්තුන්ට ලොකු පොල්වත්තක් මැද්දට පෙනිට්‍රේට් කරගෙන යෑමේ සීමාව ඉතාම අවමයි. නමුත් පොඩි තාම සුළු පරිමාණ පොල් වගාකරුවන් සමහර වෙලාවට ගස් 15-20 වත්තේ තියෙන අයට මේක බරපතල විදියට බලපානවා. ඒක කොහොමද අවසානයේ ජාතික අස්වැන්නට බලපාන්නේ? දැන් මේ පොල් අපි ඉස්සර සාමාන්‍ය එහෙම පොල් ගස් 20ක් 30ක් තියෙන මිනිස්සයා 5-10ක් තියෙන කෙනා කියනකො තමන්ගේ ගෙදර කන්සම්ප්ෂන් එකට පරිභෝජනයට පාවිච්චි කරායින් පස්සේ අතිරික්තය හන්දිය කඩේට ගෙනල්ලා දෙනවා. දැන් අන්න ඒ සප්ලයි එක මාකට් එකට නැහැ. ඒකට දීර්ඝකාලීන වැඩසටහනක් අත්‍යවශ්‍යයෙන්ම ඉතාම කඩිනමින් යොදන්න ඕනේ. මොකද ගෙඩි මිලියන 300ක් කියන්නේ ඇත්තටම විශාල ප්‍රමාණයක්. අපේ මුළු සමස්ත ජාතික දැන් අස්වැන්නේ 10%ක්. එතකොට ඉඩම් කට්ටි කිරීම ඉඩම් කට්ටි කිරීම ගැන කියනකොට හරි ලස්සන කතාවක් අපිට අහන්න ලැබෙනවා. ඒ තමයි ඉස්සරම ඉස්කෝලේ ළමයින්ගෙන් ඇහුවහම පොල් වගාවට හානි කරන පලිබෝධකයෝ කවුද කියලා අපි ඕගොල්ලෝ හිතනවානේ පලිබෝධකයෝ ගැන ඇහුවහම ලේන් දඬුලේන්නු ගැන රිලව් ගැන කියයි කියලා. නෑ එහෙම නෙවෙයි. ළමයි ඉස්සර උත්තර විදියට ලියනවලු පොල් වගාවට හානි කරන පලිබෝධකයෝ කවුද කියලා අහපුවහම SP ලියනගේ ජානක බෝගොල්ලාගම මේ කියන අයගේ නම් තමයිලු කියන්නේ. ඒකට හේතුව ඇත්තටම මේක කතාවක් විදියට කියන්නත් විශේෂයෙන්ම මේ වගේ අය ඒ තරම් පොල් වගාවන් සිද්ධ කරපු ඉඩම් කට්ටි කරලා විකුණලා තියෙන විශේෂයෙන්ම පොල් ත්‍රිකෝණයට අයිති ප්‍රදේශවල. මේකත් එක්කම නොකිය වෙන කතාවකුත් මං කියාගෙන යන්නම්. ඒ තමයි NLDB එක ඇතුළු රජය සතු ඉඩම් සාමාන්‍ය වෙළඳපොළට පොල් සැපයුම් ලබා දෙන්නේ නැහැ කියන එක. ඒ නිසාම අඩුම තරමේ අපි කියන්නේ අඩුම තරමේ ටී ට්‍රේඩිං වලදී කරනවා වගේ පොල් වලටත් තරඟකාරී වෙළඳපොළට පොල් ගේන්න පුළුවන් නම් හොඳයි කියලා මේ ගැන අපි තොරතුරු හොයාගෙන යනකොට ශේෂ්ත්‍රයේ ප්‍රවීණයින් අපිට සඳහන් කළා. ඊට පස්සේ ඉල්ලුමේ වැඩිවීමක් තියෙනවද? ඔව් ඉල්ලුමේ වැඩිවීමක් තියෙනවා. 2023 වර්ෂයට සාපේක්ෂව 2024 අවුරුද්ද ඉල්ලුම වැඩි වෙලා තියෙනවා. 2023 පළවෙනි මාස 6 ඩොලර් මිලියන 388ක ප්‍රමාණයක් අපි අපනයනය කරලා තියෙනවා. හැබැයි 2024 අවුරුද්දේ පළවෙනි මාස 6 ඇතුළත ඩොලර් මිලියන 474ක ප්‍රමාණයක් අපි අපනයනය කරලා තියෙනවා. ඒක 19%ක වැඩිවීමක් කලින් අවුරුද්දේ පළවෙනි මාස 6ට
සාපේක්ෂව. එතනදී විශේෂයෙන්ම coconut milk, coconut cream, coconut desiccated coconut වගේම milk powder වලටත් සෑහෙන ඉල්ලුමේ වැඩිවීමක් වෙලා තියෙනවා. ඒ කියන්නේ පොල් කියලා කියන්නේ අපේ රටේ ආර්ථිකයට ලොකු දායකත්වයක් සපයන්න පුළුවන් ශ්‍රේෂ්ඨයක්. වගේම ග්ලෝබල් මාකට් එකේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන ඉන්ඩස්ට්‍රි එකක්. එහෙනම් අපේ රටේ රජයට මේ වෙනුවෙන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද? So one thing in terms of policies, we asked the new government if they can bring an agriculture act. We want an act that does not vary every 4 to 5 years when the political parties change or continue. We need to strive to 20-25-year plans and continue to move in that direction. One thing we still don't have is that agriculture act for our industry. As an example, if you look at tea producer, so the locally produced tea, 90% of it is exported and they bring about $1.2 billion. If you look at coconut, the industry for exports only get 30%. With 30%, we bring $850 million. In the last 10 years, from 250 million, we have come to 850 million. If we get 10% more, we are definitely going to be tea and be the number one crop in Sri Lanka. So there is an opportunity. We need to bring an agriculture act and keep the policies continuous. We should not vary each time the government changes. That is our request. ඉතින් අවසානයේ සංජන කිව්වා මේ වෙනුවෙන් එයාට තොරතුරු ලබා ගන්න උදව් කරපු කීප දෙනෙක්ට ස්තුති කරන්න ඕනි කියලා. මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනි මේ වැඩසටහනට ඔබ YouTube channel එකෙන් ආරාධනා කරා කියලා කිව්වම මම මේකට තොරතුරු තවත් සන්නද්ධ වෙන්නකොට මට උදව් කරපු මුලින්ම මතක් කරන්න ඕනි මගේ ආයතනයේ ප්‍රධානියා අපේ ඩිමෝ ඇග්‍රිබිසිනස් සමාගමේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරී ප්‍රියංග දෙමටව මහත්මයා මට එතුමාගේ පොල්වගා අත්දැකීම ආශ්‍රිතව ඉතාම විශාල තොරතුරු සම්භාරයක් මාත් එක්ක බෙදා හදාගත්තා. මම විශේෂයෙන් එතුමාට ස්තුතිවන්ත වෙන්න ඕනි. ඒ වගේම මේ පහුගිය දවස්වල Facebook එකේ මේ සම්බන්ධයෙන් ඇති වෙලා තියෙන කතිකාවත හරහා අපි චම්පික නිරෝෂ් මහත්මයා අපේ පරමාණු බල ශක්ති අධිකාරියේ හිටපු ප්‍රාදේශීය ලේකම්තුමෙක් කීර්තිමත් රාජ්‍ය පරිපාලන සේවයේ නිලධාරී එතුමාගේ තීව්‍ර සටහන් මම නිරීක්ෂණය කරා. ඒ වගේම කෘෂිකර්ම නවීකරණ ව්‍යාපෘතියේ අපේ ජානක ප්‍රේමරත්න මහත්මයා හිටපු පොල් සංවර්ධන අධිකාරියේ ප්‍රධානියෙක්. එතකොට ඒ මහත්මයාත් එක්ක මම දුරකථනයෙන් සෑහෙන තොරතුරු ප්‍රමාණයක් හුවමාරු කරගත්තා මේ සම්බන්ධයෙන්. මම එතුමාටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා මේ සම්බන්ධයෙන් මාව දැනුවත් කිරීම සහ මට මේ වැඩසටහනට එන්න මේ තොරතුරු ටික බෙදා හදා ගන්න ඔබගේ channel එක හරහා දායක වුණාට.